හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මම ඔයාලට ඊමේල් එකක් එවුවා ළඟදී මේ ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඇත්තටම කැපිටල් එක කොච්චරක් තියෙන්න ඕනද කියලා. ඉතින් මේ ඊමේල් එක කිව්වේ අපේ නිවුස්ලෙටර් එක සබ්ස්ක්‍රයිබ් කරන් ඉන්න සබ්ස්ක්‍රයිබර්ස්ලාට රයිට් මේක ෆ්‍රී නිවුස්ලෙටර් එකක්. ඔයාලගේ ඊමේල් එක දාලා සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් මම මේ ඊමේල් එකේ එවපු දේ අද චුට්ටක් කතා කරන්න. මොකද මේ ඊමේල් එක සෙන්ඩ් කරා විතරයි ගොඩක් අය මට මැසේජ් කරලා ප්‍රශ්න අහනවා. ඒ වගේම ගොඩක් අය හරියට කලබල වෙලා තියෙනවා. ඇත්තටම මෙච්චර amount එකක් ඕනේද ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න කියලා. ඉතින් මේ දේ ගැන අපි අද වීඩියෝ එකකින් කතා කරමු. හරි. එතකොට මේ තියෙන මේ ඊමේල් එක මම ඔයාලට එවපු. right මම මේකේ මාතෘකාව දැම්මේ how much trading capital you need to become a professional trader. ඒ කියන්නේ professional trader කෙනෙක් වෙන්න ඔයාට කොච්චර capital එකක් තියෙන්න ඕනේද කියන එක. right මේක හරිම වැදගත්. මොකද කතා කරමු right ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. අපි ඉස්සරහට යනකොට කතා කරමු. ඊට පස්සේ අපි මුලින්ම හිතන්න ඕන තියෙනවා ලංකාවේ මේ professional traders කොච්චර ඉන්නවද කියන එක. මම කියන්නේ professional crypto traders ලා. ප්‍රොෆෙෂනල් ඒ කියන්නේ ෆුල් ටයිම් කරන ෆොරෙක්ස් ට්‍රේඩර්ස් ලංකාවේ ගොඩක් ඉන්නවා ඇත්තටම රයිට් මොකද ෆොරෙක්ස් කියන මාකට් එක ටිකක් පරණ මාකට් එකක් රයිට් රිස්ක් එක ටිකක් අඩුයි රයිට් වොලටිලිටි එක ටිකක් අඩුයි රයිට් ඒ නිසා කොහොමත් ෆොරෙක්ස් කරපු අය දිගටම ලංකාවේ හිටියා රයිට් ෆොරෙක්ස් ට්‍රේඩින් ප්‍රොෆෙෂනල් කරන අය ලංකාවේ සාමාන්‍යයෙන් හොයාගන්න පුළුවන් නමුත් ක්‍රිප්ටෝ පැත්තට ආවට පස්සේ ක්‍රිප්ටෝ ප්‍රොෆෙෂනලි ට්‍රේඩ් කරන අය ගොඩක් අඩුයි ලංකාවේ ගොඩක් අඩුයි right ඒ කියන්නේ full time professional trade කරන අය මම කියන්නේ මේ මාසෙ ඩොලර් 500ක් 1000ක් හොයන අය ගැන නෙවෙයි right එයාලා professional traders ලා කියලා ගන්න බෑ full time traders ලා කියලා ගන්න බෑ right මම ඔයාලට කලිනුත් කියලා තියෙනවා right crypto trade කරලා අඩුම මාසෙ ලක්ෂ 10ක් වත් හොයන්න නැත්නම් අපිට එයා professional trader කෙනෙක් කියලා කියන්න බෑ full time trader කෙනෙක් කියලා මොකද මෙච්චර රිස්ක් එකක් තියෙන මාකට් එකක right ඒ වගේ amount එකක් හොයන්න බැයි නම් අපිට යාට full time trader කෙනෙක් කියලා කියන්න බෑ. ඒ නිසා ඔය මාක් කැපිටල් එක ඒ කියන්නේ account එකේ Binance එකේ ඩොලර් 2000 3000 තියාගෙන right videos කළා මම මාසෙ ලක්ෂයක් කියවුවා ඒක ඩොලර් 300 350 කියවුවා කියන අය professional traders ලා නෙවෙයි right එහෙම කරනවා නම් ඒ කියන්නේ වෙන job එකක් කරන ගමන් එහෙම කරගන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නෑ. නමුත් මම කතා කරන්නේ එතනින් චුට්ටක් එහාට ගිහිල්ලා right මේක professional මට්ටමින් කොහොමද කරන්නේ කියන එක. right ඉතින් මේ professional trader කෙනෙක් වෙන්න එච්චර ලේසි දෙයක් නෙවෙයි right it is not easy to become a professional trader right it takes few years to become a full time professional trader right ඒ කියන්නේ full time professional trader කෙනෙක් වෙන්න අවුරුදු ගාණක් යනවා right ඒ කියන්නේ සාමාන්‍ය මේ ක්‍රිප්ටෝ මාකට් එකට යම් කිසි දෙයක් කරගන්න පුළුවන් මාස 6ක් විතර ඉගෙනගෙන හොඳට මේවා කරලා. නමුත් මේක ෆුල් ටයිම් එක රිස්ක් එකක් අරගෙන තමන් ජීවත් වෙන්න මේකෙන් ගාණක් හොයාගන්න විදියට කරගෙන යන්න නම් අවුරුදු 2-3ක්වත් අඩුම මේ ෆීල්ඩ් එකේ ඉන්න ඕනේ. ඒ කියන්නේ ෆොරෙක්ස් වගේවත් ඒ කියන්නේ වෙන බිස්නස් එකක් වගේ වෙන ජොබ් එකක් වගේ දෙයක් නෙවෙයි මේක. right මේක අමුතුම දෙයක්. right මේක කරන කෙනෙකුට තමයි මේකේ තියෙන බැරෑරුම්කම මේකෙන් සල්ලි හොයන්න පුළුවන්කම ඒ සේරම තේරුම් ගන්න මේක කරන කෙනෙකුට තමයි. මේක පිළිවෙලට කරන කෙනෙක්ට අපි බලමු මේ ඊමේල් එක ඉස්සරහට ගිහිල්ලා මම මේ කතා කරපු දේවල් මම ඔයාලට පැහැදිලි කරන්න. ඊට පස්සේ මම මේ ඊමේල් එකේ කියපු දෙයක් තමයි and you need to have a good capital for that right because if you are a full time trader if you don't have any other income than trading you need good profit from trading to live right ඒ කියන්නේ ඔයාගේ day to day අවශ්‍යතා කරගන්න right ඔයාගේ day to day life එකේ තියෙන expenses cover කරගන්න ඔයා trading කරලා යම්කිසි මුදලක් හොයනවා නම් right ඒක ටිකක් significant ගාණක් වෙන්න බෑ right ඒකයි මම ලක්ෂ 10 කියන එක දැම්මේ right ඒක අඩු ලක්ෂ 5ක් වෙන්න පුළුවන් right ඔයාට නමුත් ඒ මට්ටමින්වත් හොයන තත්වයට එන්න ඕනේ ඔයා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියන ඒ කුලකයට දාන්න. එතකොට දැන් කොහොමද මේ වගේ වැඩි ප්‍රමාණයක් හොයන්නේ right ඔයාට ඩොලර් ඒ කියන්නේ අඩු ප්‍රමාණයක් කැපිටල් එක අඩු ප්‍රමාණයක් තියාගෙන ඒ වගේ වැඩි ප්‍රමාණයක් හොයන්න ටාගට් කරන්න පුළුවන් ලෙවරේජ් එක වැඩි කරලා right 10x 2x වගේ යූස් කරලා. හැබැයි ඒ ලෙවරේජ් එක වැඩි කරන්න ඒ ගුණයෙන්ම ඔයාගේ රිස්ක් එක වැඩි වෙනවා. එතකොට ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් නම් ෆුල් ටයිම් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් නම් ඔයා හයි රිස්ක් යූස් කරන්නේ නැහැ. ඔය 20x 10x ලෙවරේජ් කරලා යූස් කරන්නේ රිටේල් ට්‍රේඩර්ස්ලා. රිටේල් ට්‍රේඩර් කෙනෙක් කියලා අඳුර ගන්න තියෙන හොඳම සාධකය තමයි ඒ ට්‍රේඩර් 10x 20x අඩුම 5x හරි දාලා ට්‍රේඩ් කරනවා නම් අනිවාර්යයෙන්ම එයා රිටේල් ට්‍රේඩර් කෙනෙක්. right මොකද full time professional trader කෙනෙක් කවදාවත් 3x වගේ උඩින් leverage කරන්නේ නැහැ right මම නම් 2x leverage කරන්නේ
right ඒක රහසක් නෙමෙයි මම 2x තමයි leverage කරලා trade කරන්නේ right සමහර අය ඒක එක විදිහට හිතන්න පුළුවන් right ඉතින් කොහොම හරි අපි leverage එක අඩු කරලා risk එක ගොඩක් අඩු කරනවා මේ වගේ කියන්නේ profit එක අපි වැඩි කමේ තියාගන්න අපි leverage වැඩි කරන්නේ අපි risk එක අඩු කරලා අපි capital එක තමයි වැඩි කරන්නේ. ඒ කියන්නේ මෙහෙම එකපාර වාට capital එක වැඩි කරන්න බෑ. right මම කියන්නම් කොහොමද ඒක pure කරන්න කියලා. අන්න ඒක තමයි මම මෙතන කිව්වේ so to earn that much of money with low risk you need to have a good capital, right? Big capital. If you don't have enough capital, you have to increase the leverage, right? Which is a very risky thing, right? හරි ඊට පස්සේ මම කියපු දෙයක් තමයි මේ exact dollar amount එක දෙන්න කලින් අපි බලමු professional trader කෙනෙක් වෙන්නේ කොහොමද කියන එක, right? පළවෙනි දේ තමයි ඔයා use කරන්න මම කලින් කිව්වා වගේ low leverage. නැත්නම් ඔයා leverage use කරන්නම අවශ්‍ය වෙන්නේ නැහැ. right spot එකේ trade කරන්න පුළුවන් නැත්නම් short කරනවා නම් 1x leverage එක කියන්නේ leverage කරන්න නැතුව trade කරන්න පුළුවන් ඊට පස්සේ අනික් වැදගත්ම කාරණය තමයි අපේ capital එකේ මම දාන්නේ 1% ඒක මම personally දාන්නේ 1% right සමහර traders 2% 3% දානවා එක buy level එකට right අපි ladder කරලා තමයි trade කරන්නේ අපේ trade එකට අපි add කරලා තමයි trade කරන්නේ එතකොට මම ඒ හැම level එකකම දාන්නේ 1% of my capital right capital එකේ 1% තමයි හැම වෙලෙම මම ට්‍රේඩ් එකකට දාන්න right මම මේ කරන විදිය right දැන් මේක ගොඩක් ඉන්ට්‍රෙස්ට් නැති වෙන්න පුළුවන් ඔයාට ඒ කියන්නේ මේක දැන් මම කියන දේවල් මේක කරන්න පුළුවන්ද මේක ඒ කියන්නේ අර මේක අර සීනි බෝල කතාවක් වගේ නෙවෙයිනේ මේක ටිකක් අර පොළොවේ පය ගහපු කතාවක් ඇත්තටම වෙන්න ඕන දේ හැබැයි ටිකක් අමාරුයි මේක අර සුරංගනා කතාවක් වගේ මට ඔයාලට කියන්න අවශ්‍ය නැහැ මම මේ ඇත්ත දේ කියන්නේ මට ඕනනම් කියන්න පුළුවන් ඩොලර් 1000ක් තියාගෙන අනිවාර්යෙන් මාස ලක්ෂ 3ක් විතර හොයන්න මම ඔයාලට කියලා දෙන්නම් කියලා එහෙම කියන්න බෑ එහෙම ක්‍රම නැහැ එහෙම කවුරු හරි කියනවා ඒක මහා බොරුවක් right ඩොලර් 1000ක් account එකේ තියාගෙන මාස ලක්ෂයක් කියමු මාස ලක්ෂයක්වත් හොයන්න එහෙම බෑනේ right එහෙම බෑ එහෙම ප්‍රොෆෙෂනල් විදිහට එහෙම ට්‍රේඩ් කරන්න බෑ ඉගෙන ගන්න කාලේ එහෙම කමක් නෑ අවුරුද්දක් දෙකක් යනකම් හැබැයි ඔය කැපිටල් එක හිමීට ග්‍රෝ කරගන්නම වෙනවා ඊට පස්සේ වැදගත්ම දේ තමයි දකින හැම coin එකම ට්‍රේඩ් කරන්නේ අපි ට්‍රේඩ් කරන්නේ top 20 වල තියෙන coins right ඒ කියන්නේ blue chips coins කියලා කියන්නේ blue chips නම් කියන්නේ top 10 coins මම ගොඩක් වෙලා ට්‍රේඩ් කරන්නේ ඊතරම ට්‍රේඩ් කරන top 20 වල තියෙන coins නැත්නම් top 100 හැබැයි ඊට අමතරව මම ලොකු අවස්ථාවක් දැක්කොත් මම වෙන පොඩි old coin එක ට්‍රේඩ් කරනවා මම කියන්නේ buy and hold නෙවෙයි කියන්නේ investing ගැන නෙවෙයි මම කියන්නේ right මම මේ කියන්නේ trading pure trading right leverage කරලා කරන trading ගැන මම කියන්නේ එතකොට ගොඩක් වෙලාට market cap එක ගොඩක් වැඩි ඒවා තමයි අපි trade කරන්නේ මොකද volatility එක අඩු නිසා අපි risk එක අඩු වෙනවා නමුත් මම ගොඩක් වෙලාට opportunities දැක්කොත් දැන් පහුගිය දවස්වල අපි ආවියු coin එකේ loan කරා right ඒකේ දැන්ටම profit තියෙන මම තාම trade close කරෙත් නෑ එතකොට ඒ වගේ trades අපි දැකපු ගමන් අපි enter වෙනවා හරි එතකොට වැදගත්ම කාරණේ ඔයාට professional විදිහට trade කරන්න නම් ඔයාගේ capital එක කොච්චරක් තියෙන්න ඕනේද මේක මගේ මතය right මම දැකපු දේ right මම crypto දැන් අවුරුදු ගානක් trade කරලා මම දැකපු දේ right tradersලත් එක්ක කතා කරලා පිටරට ලංකාවේ වගේ පිටරට tradersලත් එක්ක අපි එකට move වෙනකොට අපි දැනගත්ත දෙයක් right දැනගත්ත දේ මම right අඩුම ඩොලර් 50000ක්වත් capital එකක් ඕනේ ඔයාට full time professional trader කෙනෙක් වෙන්න නම් මම මේකෙන් ඩොලර් 10000ක capital එකක් තියෙන කෙනෙකුට ලොකු profit එකක් ගන්න බෑ කියන එක නෙවෙයි right මං කියන්නේ full time professional ඒ කියන්නේ වෙන job එකක් කරන්නේ නැතුව right computer lap එක ඉස්සරහ වාඩි වෙලා right trading විතරක් කරලා ජීවත් වෙන තත්ත්වය තමන් විතරක් නෙවෙයි දැන් මම මේ කතා කරන්නේ ගොඩක් වෙලා ප්‍රොෆෙෂනල්ස්ලා right අවුරුදු 18 19 20ට නෙවෙයි මම කතා කරන්නේ right යම් කිසි තමන්ගේ wealth එක යම් කිසි ප්‍රමාණයක් grow කරන් මොන හරි business එකකින් හරි job එකකින් හරි right අවුරුදු ඒ කියන්නේ 30ට ආසන්න right කොහොමත් තමන්ගේ life එක ටිකක් settle කරගත්ත වගේ crowd එකකටනේ මම කතා කරන්නේ right ඒතකොට එයාලට සමහරට family life එකක් තියෙන ළමයි ඉන්නවා marry කරලා ළමයි ඉන්නවා right ඒ යාළුවාගේ responsibilities වැඩි right එතකොට professional විදිහට ඔයා trade කරනවා නම් ඔයාගේ life එක විතරක් නෙවෙයි risk කරන්නේ ඔයාගේ වටේ ඉන්න අය right ඔයාගේ family එක right ඔයාගේ wife ඔයාගේ ළමයි right හැමෝගෙම future එක risk කරලා තමයි ඔයා මේ trade කරන්නේ එතකොට ඔයාට 10x 20x leverage කරන්න හිතෙන්නේ නැහැ මම අත්දැකීම කියන්නේ එහෙම හිතෙන්නේ නැහැ right ඔයාගේ family එක මතක් වෙනවා right 20x leverage කරලා right ඔයා trade කරලා right ඔයා දවස් ඩොලර් 1000 2000ක් කොස් වුණොත් එහෙම right ඒ කියන්නේ ඩොලර් ඒ කියන්නේ රුපියල් ලක්ෂ 6ක් 7ක් නේ right ඒක කොහොමද එහෙම ලොස් වුණාම ඔයා family එකේ මූණවත් බලන්න හම්බෙන්නේ නැහැ right ඒ මූණ දෙන්න බෑනේ right ඒ නිසා අපි කවදාවත් ඒ වගේ ලොස් වෙන්න trade කරන්නේ right අපි trade කරන low leverage දාලා high capital එකකින් capital එකේ low percentage එකක් එක trading position එකකට දාලා තමයි trade කරන්නේ
right ඔයාට කවදා හරි responsibilities ආවට පස්සේ life එකේ ඔයත් මේ විදිහට trade කරන්න පටන් ගන්නවා right නමුත් ඒ විදිහට trade කරලා significant profit එකක් ගන්න නම් අඩුම $50000ක්වත් trading capital එකක් තියෙන්න ඕනේ right ඉතින් මේක මම මේ කීවේ හරියටම ඒ කියන්නේ පොළවේ පය ගහපු කතාවක් මම මේ කීවේ right මේක සුරංගනා කතාවක් නෙවෙයි. ඉතින් මට මේ තත්ත්වයට එන්න අවුරුදු ගාණක් ගියා. මම ට්‍රේඩින් පටන් ගන්නකොට මම එකපාර $1 ලක්ෂ 2කින් ලක්ෂ 2.5කින් නෙවෙයි ට්‍රේඩින් පටන් ගත්තේ. right මම ඒක grow කරගත්තේ කාලයක් එක්ක. right $1 ලක්ෂයකිනුත් නෙවෙයි $50,000කිනුත් නෙවෙයි මම පටන් ගත්තේ. ඊට වඩා ගොඩක් අඩු ප්‍රමාණයකින් පටන් ගත්තේ. right නමුත් කාලයත් එක්ක මේක grow කරා. එතකොට සමහර අය අහලා තිබ්බා එහෙනම් මම $50,000ගේ account එකක් ඒ කියන්නේ මගේ සල්ලි තියෙනවා business කරන හැම ඉන්නවනේ එයාලා සල්ලි තියෙනවා. කියන්නේ professionals ඉන්නවා එයාලා සල්ලි තියෙනවා. එහෙනම් මම $50,000ක් දානවා හෙට Binance එකට මට professional trader කෙනෙක් වෙන්න පුළුවන් නේ කියලා. right ඒ වගේ පටු විදියට හිතන්න එපා. මේ කියන්නේ capital එක මත නෙවෙයි මේක රඳා පවතින්නේ. නැත්නම් මේ මම උඩ කියපු කාරණා මත විතරක් නෙවෙයි මේක රඳා පවතින්නේ. ඔයා හෙට $50,000ක් වගේ Binance account එක දැම්මා කියලා ඔයා professional trader කෙනෙක් වෙන්නේ නැහැ. මේක අවුරුදු ගාණක් right අවුරුදු 3-4ක් ඉගෙන ගන්න ඕනේ දෙයක්. අවුරුදු 3-4ක් පොඩ trade කරලා right හිමීට කැපිටල් එක වැඩි කරගන්න ඕනේ. ඔයාගේ $50,000ක් වාට හෙට දාන්න පුළුවන් වුණත් කවදාවත් ඒක කරන්න එපා. right හෙට $1000ක් විතරක් දාන්න. මම උදාහරණයක් කියන්නේ සල්ලි දාන්න එපා. මම මේ කිව්වා කියලා මේ Binance එකටත් කොහෙටවත් right ක්‍රිප්ටෝ කියන්නේ රිස්ක් එක වැඩි. right කිසිම දෙයක් මේ financial advice නෙවෙයි. මේ සල්ලි වලට හෙට නැති වෙන්න පුළුවන්. right ඒ නිසා මම මේ කරපු දෙයක් කියනවා මිසක් මේ කිසිම දෙයක් financial advice නෙවෙයි. හරි. ඒතර මම කියන්නේ $50,000ක් වාට දාන්න පුළුවන් වුණත් ඔයා දාන්න එපා. ඉතින් $500,000ක් දාලා මාසයක් දෙකක් ට්‍රේඩ් කරනවා. ඊට පස්සේ ටිකක් කැපිටල් එක වැඩි කරගන්නවා. තව චුට්ටක් වැඩි කරගන්නවා. එහෙම අවුරුද්දක් දෙකක් ඇතුළත තමයි මේ කැපිටල් එක ග්‍රෝ කරගන්න ඕනේ. right දාන්න පුළුවන් වුණත් එකවර දාන්න එපා. තේරුණාද? ඒ කියන්නේ එහෙම එකවර දැම්මා කියලා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ නැහැ. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න මයින්ඩ්සෙට් එක ඕනේ, ටෙක්නිකල් ඇනලයිසිස් ඕනේ, රිස්ක් මැනේජ්මන්ට් ඕනේ, ඔය හැමදේම ඕනේ. ඊට පස්සේ තමයි කැපිටල් එක තියෙන්නේ. කැපිටල් එක අපිට ඕනේ ප්‍රොෆිට් එක වැඩි කරගන්න. right ප්‍රොෆිට් එක අපි බලන්නේ අවුරුදු 2-3ක් යනකම්. right දැන් බලන්නකො normally ඔයා business එකක් පටන් ගන්න ඕන. ඔයා business කරන කෙනෙක් නම් දන්නවා. ඔයා business එකක් කරලා පළවෙනි මාසෙන් profit එකක් ගන්න බලන්නේ නැහැ නේ. හිමීට business එක grow කරලා පළවෙනි අවුරුදු දෙකේ විතර පළවෙනි අවුරුදු දෙක ගියාට පස්සේ තමයි ලොකු profit එකක් ගන්න බලන්නේ. return of investment එක සාමාන්‍යයෙන් අවුරුදු 3 තමයි අපි සලකන්නේ. right අවුරුදු 3කින් ඔයා business එකකට invest කරපු ගාන ආපහු return කරගන්න පුළුවන්. return of investment එක ගන්න අවුරුදු 3ක් කාලයක් ගියාම ඒක ප්‍රමාණවත් ඒක හොඳයි කියලා කියන්නේ. ඉතින් ට්‍රේඩින් වලදී ඒක වෙනස් වෙන්නේ නැහැ. right ට්‍රේඩින් වලදී ඔයාගේ බිස්නස් එකක් වගේ තමයි මේක grow කරන්න අවුරුදු කිහිපයක් යනවා. right හිමීට තමයි grow කරන්න ඕනේ. දවසෙන් දෙකකින් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා වෙන්න බෑ. එහෙම වෙන්න යන අය තමයි liquidate වෙන්නේ. right සේරම accounts නැති කරගන්න. right දැන් ඔයා කැම්පස් එකට ගියා කියන කැම්පස් එක ඩිග්‍රී එකක් කරලා ඔයා වෙන ජොබ් එකකට යනකොට ඒ කැම්පස් එකට ගිය ගමන් ආයෙ එන්න ඔයා සිලෙක්ට් වුණා කැම්පස් එකට. right ඔයාට වෙන්න ඩිග්‍රී එක කියලා ඊළඟ මාසේ ඩිග්‍රී දෙන්නේ නැහැ. ඔයා පියවරෙන් ඉගෙනගෙන අවුරුදු 2-3ක් ප්‍රැක්ටිස් කරලා අවුරුදු 2-3ක් පළවෙනි අවුරුදු 3 සමහර කැම්පස් එක ඇතුලේ ඊට පස්සේ තව අවුරුද්දක් මේ ට්‍රේනින් පීරියඩ් එකක් කොහේ හරි දෙනවා. right එහෙම ගිහිල්ලා නෝ අවුට් වෙලා රස්සාවකට හරි සල්ලි හොයන්න යන්නේ. ඒ වගේ දෙයක් තමයි ට්‍රේඩින් කියන්නේ. right අවුරුදු 2-3ක් යනවා හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ තව අවුරුද්දක් දාමුකෝ අපි අවුරුද්දක් විතර නම් හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ තව අවුරුද්දක් විතර මේක පොඩි කැපිටල් එකකින් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මේක ප්‍රොෆෙෂනල් මට්ටමට ගන්න පුළුවන්. තේරුණාද? ඒ නිසා ට්‍රේඩින් කියන්නේ මේ ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන් දෙයක් නෙවෙයි. right ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන්. හොඳට මේක ප්‍රැක්ටිස් කරලා අවුරුදු කිහිපයක් ගියාට පස්සේ. right ඊට පස්සේ මේක එක වැඩ කැලි දාලා right අපිට සල්ලි හොයන්න ක්‍රම තියෙනවා. නමුත් ඒකට ඉවසීම තියෙන්න ඕනේ. right අවුරුදු ගාණක් ඉවසන්න පුළුවන් වෙන්න ඕනේ මේ මාකට් එක ඇතුලේ. right ට්‍රේඩින් මම කලිනුත් ඔයාලට කියලා තියෙනවා. ට්‍රේඩින් කරලා ඒ කියන්නේ වින් කරන්න ඕන නම් ඔයාලට ප්‍රොෆිට් ගන්න ඕන නම් පළවෙනි කාරණේ තමයි මාකට් එකේ රැඳිලා ඉන්න එක. ඕනම තැනක එහෙමයි. right ඕනම බිස්නස් ෆීල්ඩ් එක out of business යන්න නැතුව right business එකේ ඉන්න පුළුවන් නම් මාකට් එකේ ඉන්න පුළුවන් නම් ඔයාට දීර්ඝ කාලින ප්‍රොෆිට් ගන්න පුළුවන්. ඉතින් මාකට් එකේ ඉන්න අපි මොකද කරන්න ඕන? අපේ කැපිටල් එක අපි ආරක්ෂා කරගන්න ඕනේ. කැපිටල් එක ආරක්ෂා කරගන්න අපි ලෙවරේජ් එක අඩු කරලා කැපිටල් එක හිමීට වැඩි කරගෙන right රිස්ක් එක අඩු කර ගන්න ඕනේ. හරි. ඉතින් ඔන්න ඔය කාරණා ගැන හිතන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.